morning. ඉතින් අපි අද රොක්කරාසෝ යන්නේ. බස් එකේ තමයි අද රොක්කරාසෝ යන්නේ. ඉතින් බස් එක නාපෝලි වල ඉඳලා තමයි පිටත් වෙන්නේ. ඉතින් යන ගමන් අපි ලස්සන තැන් තියනවා පෙන්නන්න. එහෙනම් අපි යමු. Driving round with my baby, top drops and raindrops, motion got me all faded, my heart got me going all crazy, and I won't be walking away, yeah. New York in the sunshine, I'm a fool, yeah. I got love blind and ooh, yeah. Got my heart out and it's covered in gold, like moonlight over Hollywood, and it's cool, yeah, 'cause you know it's good, oh baby. ඉතින් උදේට කන්න නවත්තලා තියෙන්නේ. මේ තියෙන්නේ අපි උදේ කෑම ඉතිරිපත්. සැනිපෝල්. Nescafe. එහෙනම් දැන් අපි කාලේ ඉවරයි. දැන් නගින්න යන්නේ අපව බස් එකට. අපි මේක අධිවේගී මාර්ගය නෙමෙයි ගමහරහා අපි යන්නේ තියෙන්නේ. ඉතින් අපි තව ටිකකින් අපි රොක්කරාසු වලට ඇතුළත් වෙනවා. මොකද බලයි මොකද්ද මේ බත දාලා තියෙන්නේ මොනවද කියලා ඉතින් යන තනියම හිතෙන් තමයි කියලා තියෙන්නේ. ඕක තමයි පිටමලාකාරී හරක්කවදී පරිස්සම. ඔය කස්ටෙල් එකක් පේන්නේ දකුණු අත පැත්තේ. ඔය කස්ටෙල් එකේ නම තමයි මේ ගමට දාලා තියෙන්නේ. ඒ කස්ටෙල් එකට කියන්නේ කස්ටෙල් ඩි සාංගෝ. මේ ගමේ ගමත් කස්ටෙල් ඩි සාංගෝ ගම තමයි මේ පව කරන් යන්නේ. කස්ටෙල් එක හරි වටිනා පරණ බලකොටුවක් වගේ. ඔන්න දැන් අපි රොක්කරාසෝ වලට දෙකින් ටික ලඟ වෙමින් ඉන්නේ. ඇත්තටම අද සතුටක් තියෙනවා මෙහෙමවත් එම දක්ෂ එක. ගිය සතියේ පනිකර කාස්ට් එක පොළොවේ කඳු මුකුත්ම හිම පොඩ්ඩක්වත් තිබුණේ. කොටින්ම අපි රොක්කරාසෝ නගරේවත් කණ්ඩුවටවත් පොඩ්ඩක්වත් නැහැ. පනිකර මඩ ගොඩක්. නමුත් අද මෙහෙම හරියමක් දකින්න තියෙනවා. නමුත් මේ පාටින දේශගුණය හොඳ දේශගුණයක් නෙමෙයි මේ අවුරුද්ද. සමහර ලබන සතිය වෙනකොට මේවත් තියෙන දන්නේ නැහැ. හිම වැටුනේ නැත්තම්. කොහොමද අද ඔයාලා බොහොම වාසනාවන්තයි. මේ වගේ ලස්සන දවසක ඔබට තියෙනවා ඈත දස් කොලක් කොහොමද ගස් කොලක් එහෙම තියෙනවා. ඒ කියන්නේ ඔබ බොහොම ලස්සන වාතාවරණයක් අද අපිට හම්බ වෙනවා. Driving round with my baby, top drops and raindrops, motion got me all faded, my heart got me going all crazy, and I won't be walking away, yeah. New York in the sunshine, I'm a fool, yeah. I got love blind and ooh, yeah. Got my heart out and it's covered in gold, like moonlight over Hollywood, and it's cool, yeah, 'cause you know it's Abi, cioè dove cazzo va? Mica è questa cosa.
කවුරුකින් වැටෙනවා. එන්න පුතෝ. ඉතින් දැන් අපි ඇවිල්ලා තියෙන්නේ රොක්කරාසු වලට. ඔයාලට පේනවා ඇති මේ වටේම හරිම ලස්සනයි. සෙල්ලම් කරනවා. ඇත්තටම හරිම ලස්සනයි. මේ අවුරුද්දේ මං හිතන්නේ මේ සීත අඩුයි. ඒ වුණාට අද දවස් ඇත්තටම හරිම හොඳට හිම වැටිලා තියෙනවා. හරිම ලස්සනයි. ඔයාලට පේනවද මේ කන්ද පල්ලෙහ මේ පේන්නේ. මේ තියෙන කන්ද උඩ ඉතින් හරිම ලස්සනයි. සෙල්ලම් කරන්න පුළුවන්. Ini mantul ya. ඉතින් ඔන්න අපේ ගමනේ තියෙන ලස්සනම තැන අපි දැන් කේබල් කාර් එකේ උඩට අරගෙන තමයි ඉන්නේ. ඉතින් ගොඩක් ලස්සනයි. හිම වැටලා තියෙනවා වටේම. ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා සෙල්ලම් කරන්න. Driving round with my baby. ඉතින් අපි දැන් රොක්කරාසු වලට ඇවිල්ලා ඉන්නේ. Driving round with my baby. Top drops and raindrops. Motion got me all faded. My heart got me going all crazy. And I won't be walking away. Yeah. Like New York in the sunshine. I'm a fool, yeah. I got love blind. And ooh, yeah. Got my heart out. And it's covered in gold. Like moonlight over Hollywood. And it's cool, yeah. Cause you know it's good. Oh, baby. Never get old. Going on, I'll be there in a heartbeat. Tell me your favorite song, I'll put it on repeat. I could wait for you forever, through the storms or any weather. Yeah, you're like New York in the sunshine. I'm a fool, yeah. I got my love blind, and ooh, yeah. Got my heart out, and it's covered in gold. Like moonlight over Hollywood, and it's ඇත්තටම ඔයාලත් එනවා නම් ලස්සන තැනක් රොක්කරාසු. අපි ඇත්තටම සතුටු වුණා, විනෝද වුණා, සෙල්ලම් කරා. පොඩි අයත් එහෙමයි, ඕන කෙනෙක් එහෙමයි. ඉතින් ඔයාලත් එනවා නම් ලස්සන තැනක්. ඉතින් ආයේ අලුත් වීඩියෝ එකකින් හම්බෙනකම් එහෙනම් ඔයාලා අපිව subscribe කරන්න අපේ channel එක. එතකොට ඔයාලට පුළුවන් අපේ අලුත්ම වීඩියෝ බලා ගන්න. මේ වගේම bell icon එක click කරන්න ඔයාලට අපි අලුතෙන් දාන වීඩියෝ බලා ගන්න හින්න. එහෙනම් අපි තවත් ලස්සන අලුත් තැනකින් ආයේ හම්බෙමු. Bye.
හරි යා. හරිද? හරි යා. හරි හරි. ඉතින් මේ උඹ මාව අල්ලන්න එපා හරිද කොහෙද? ඔබ කිසිම විදිහකින් මම අල්ලන්නේ නැහැ. මම අර අයින්ම ගියොත් අයින්ට ඇති ගනින් ඈ. ඔබ අවසාන වෙකම බය වෙන්න එපා. අවසාන වෙද්දී උඹ වම් පැත්තට ගනින් හරිද? මම අනිවාර්යයෙන් යම බැච්චි බහිනවා යම. ඕ